Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. යාළුවනේ ඉතින් මගේ අලුත් වීඩියෝ එකෙන් අද මම ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ. කොහොමද ඔයාගේ Windows පාස්වර්ඩ් ඔයාගේ data වලට හානියක් නොවි ඔයාගේ device එකේ data loss වීමකින් තොරව කිසිම third party application use නොකර ඔයා දැනට use කරන Windows new SSD එකකට හෝ hard එකකට නිවැරදිව clone කරගන්නේ. ඉතින් මේ කොහොමද? ඒකට කරන්න තියෙන පොඩි ස්ටෙප් ටිකක් විතරයි. ඉතින් ඔයා මේක try කරනවා නම් අනිවාර්යයෙන්ම virtual operating system එකක් තුල try කරලා බලන්න. මොකද ඔයාගේ අතින් සිදුවන පොඩි mistake වලින් උනත් ඔයාගේ hard drive එකට damage වෙන්න පුළුවන් අවදානම වැඩි. ඉතින් ඒ නිසා ඔයා මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බලන්න. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් මුලින්ම this PC open කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදි මගේ Windows install කරලා තියෙන partition එක. ඉතින් අපි මුලින්ම මෙතනදි Windows system partition එකේ backup file එකක් මුලින්ම create කරගන්න ඕනේ. ඉතින් මේකට ඔයා this PC උඩ right click ඔබලා manage select කරගන්න. ඊට පස්සේ storage open කරගෙන disk management open කරගන්න. ඊට පස්සේ මේ search tab එකේ search කරගන්න cmd type කරලා ඊට පස්සේ මේ run as administrator දීලා open කරගන්න. ඊට පස්සේ මේ විදිහට type කරගෙන enter දෙන්න. යාළුවනේ ඉතින් ඊට පස්සේ Windows recovery environment status එක මේ විදිහට disable කියලා සඳහන් කරලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම enable කරගන්න ඕනේ. මොකද මේ option එක හරහා තමයි අපිට Windows system backup file එකක් create කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ සඳහා ඔයා මෙතන මේ විදිහට type කරලා enter දෙන්න. මොකද මේ option එක හරහා තමයි අපිට Windows system backup file එකක් create කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට successful වුණාට පස්සේ මෙතන නැවතත් මේ විදිහට type කරගෙන enter දෙන්න. ඉතින් අපිට මෙතන බලා ගන්න පුළුවන් Windows recovery environment status එක enable වෙලා තියෙනවා. ඉතින් මේ Windows recovery environment file එක create කරගත්තට පස්සේ මේ tab එක close කරගෙන ඔයාගේ keyboard එකේ shift key press කරගෙන ඔයාගේ device එක මේ විදිහට restart කරගන්න. ඊට පස්සේ මේ choose an option යටතේ troubleshoot select කරගන්න. ඊට පස්සේ advanced option select කරගන්න. ඉතින් මේ recovery option තමයි අපි කලින් create කරගත්තේ. ඉතින් මෙතනින් command prompt select කරගන්න. ඊට පස්සේ මේන tab එකේ ඔයාගේ account එක select කරගෙන user password එක type කරලා continue දෙන්න. ඊට පස්සේ මේන cmd එක යටතේ මෙතන මුලින්ම type කරගන්න notepad ලෙස ඊට පස්සේ enter දෙන්න. ඊට පස්සේ මේන tab එකේ file click කරලා open දෙන්න. ඊට පස්සේ this PC select කරගන්න. යාළුවනේ ඉතින් මේ tab එක හරහා අපිට බලා ගන්න පුළුවන් අපේ partition වල තියෙන letters change වෙලා තියෙනවා. ඉතින් මෙතන තියෙන letters තමයි අපි cmd එකේදී use කරන්නේ. ඉතින් මේ සඳහා ඔයා අනිවාර්යයෙන්ම මෙතනදී ඔයාගේ Windows දැනට install කරලා තියෙන partition එක සහ Windows backup file එක create කරගන්න partition letters දෙක හොඳට මතක තියාගන්න. සරලව කිව්වොත් මෙතනදී මගේ C partition එකේ තමයි දැනට Windows install කරලා තියෙන්නේ. ඒ වගේම මේ Windows backup file එක create කරගෙන දාගන්න partition එක තමයි D. ඉතින් මේ සඳහා ඔයා අනිවාර්යයෙන්ම මෙතනදී ඔයාගේ Windows දැනට install කරලා තියෙන partition එක සහ Windows backup file එක create කරගන්න partition letters දෙක හොඳට මතක තියාගන්න. ඉතින් ඊට පස්සේ ඔයා මේ tab එක close කරගන්න. ඊට පස්සේ මෙතනදී මේ විදිහට type කරගන්න. ඊට පස්සේ මේ image file යටතේ මෙතන type කරගන්න Windows backup file එක create කරගන්න partition letter එක මේ විදිහට. ඊට පස්සේ මේ විදිහට type කරගෙන
මේ capture dir යටතේ ටයිප් කරගන්න ඔයාගේ Windows දැනට install කරලා තියෙන partition letter එක. ඊට පස්සේ මේ විදිහට ටයිප් කරගන්න. There was once a day that I would pray for you. I'd go and misbehave just so you'd notice too. Sneaking looks up and ඊට පස්සේ enter දෙන්න. යාළුවනේ ඉතින් මේ image එක create වෙන්න ටිකක් වෙලා යනවා. මොකද මේ command එකේ අන්තිමට compress max සහ check integrity add කරලා තියෙන නිසා best result එන්න ටික වෙලාවක් යනවා. ඉතින් මේ විදිහට අපිට දැන් බලා ගන්න පුළුවන්. අපේ image එක create වෙනවා. so catch me if I fall. ඉතින් මේ විදිහට successfully වුණාට පස්සේ මේ tab එක close කරගෙන continue දෙන්න. ඊට පස්සේ this PC open කරගෙන backup file එක create කරගත්ත partition එක open කරගන්න. යාළුවනේ ඉතින් අපිට බලා ගන්න පුළුවන්. අපි create කරගත්ත backup vim image file එක මේ විදිහට කිසිම ප්‍රශ්නයක් නොමැතිව create වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ backup vim file එක install කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයා මේ this PC උඩ right click ඔබලා manage select කරගන්න. ඊට පස්සේ storage open කරගෙන disk management open කරගන්න. ඉතින් ඊට පස්සේ අපේ මේ වැඩේට free space එකක් unallocate කරගන්න ඕනේ. ඉතින් ඒ සඳහා මම මගේ මේ තියෙන partition එකෙන්ම unallocate කරගන්නවා. ඉතින් ඒකට මම මේ partition එක උඩ right click ඔබලා shrink volume දෙනවා. ඊට පස්සේ මම මේ tab එක හරහා මේ partition එකේ දැනට ඉතුරු වෙලා තියෙන free space එක සම්පූර්ණයෙන්ම shrink දෙනවා. ඉතින් මේ සඳහා ඔයාට අඩුම GB 40ක් හෝ ඊට වැඩියගයක් use කරගන්න පුළුවන් අලුත් SSD එකක් වුණත්. ඉතින් මේ විදිහට unallocate කරගත්තට පස්සේ මෙතන මේ search tab එකේ cmd ලෙස type කරගෙන run as administrator දෙන්න. ඊට පස්සේ මේන tab එකේ මෙතන disk part ලෙස type කරගෙන enter දෙන්න. ඊට පස්සේ මෙතන මේ විදිහට type කරගෙන enter දෙන්න. ඉතින් මෙතනින් අපි unallocate කරපු free space තියෙන disk එක select කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයා මෙතන scl disk කියලා type කරලා ඔයාගේ unallocate කරපු free space තියෙන partition number එක මේ විදිහට type කරගෙන enter දෙන්න. ඉතින් අපි දැන් මුලින්ම create කරගන්න ඕනේ EFI system partition එක. ඉතින් ඒ සඳහා මේ විදිහට type කරගන්න. ඉතින් මේ 512 MB හොඳටම ඇති මේ EFI system partition එක සඳහා ඊට පස්සේ enter දෙන්න. ඊට පස්සේ මේ විදිහට type කරගෙන enter දෙන්න. ඊට පස්සේ මේ විදිහට successfully වුණාට පස්සේ මෙතන type කරගන්න මේ විදිහට. ඊට පස්සේ ඔයා කැමති sign letter එකක් type කරගෙන enter දෙන්න. ඉතින් මේ විදිහට successfully වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට EFI system partition එක create වෙලා තියෙනවා system boot යනුවෙන්. ඉතින් ඊට පස්සේ මේ tab එක close කරගන්න. යාළුවනේ ඉතින් අපි දැන් create කරගන්න ඕනේ Windows backup file එක install කරගන්න new partition එකක්. ඉතින් ඒ සඳහා මේ ඉතිරි unallocate tab එක උඩ right click ඔබලා new simple volume දෙන්න. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ drive letter එක මේ විදිහට select කරගෙන next දෙන්න. ඊට පස්සේ volume label name එකක් මේ විදිහට type කරගෙන next දෙන්න. ඊට පස්සේ finish දෙන්න. ඉතින් මේ විදිහට අලුත් Windows partition එක create කරගත්තට පස්සේ අපි මේ partition එකට අපේ Windows backup file එක install කරගන්න ඕනේ. ඉතින් ඒ සඳහා නැවතම මේ search tab එකේ cmd ලෙස type කරගෙන run as administrator දෙන්න. ඊට පස්සේ මෙතන type කරගන්න අපි කලින් create කරගත්ත Windows backup wim file එක දැනට තියෙන partition letter එක මේ විදිහට. ඊට පස්සේ enter දෙන්න. ඊට පස්සේ මෙතන මේ විදිහට type කරගන්න. I know you told your friend you're not okay, and tell me what's wrong and why you never said you felt that way. And guess you're trying to stay strong and fake a smile until I look away.
but I've known you too long. It hurts to watch your blue eyes fade to grey. ඉතින් මේ apply dir යටතේ අපි Windows backup file එක install කරන්න create කරපු partition එකේ letter එක මේ විදිහට type කරගන්න. ඊට පස්සේ enter දෙන්න. ඉතින් මේක load වෙන්න සාමාන්‍යයෙන් ටිකක් වෙලා යනවා. ඉතින් මේ විදිහට අපේ backup Windows operating system එක install වෙද්දී මේක 100%ක් වෙනකම් යන්න ටික වෙලාවක් යනවා. ඔයාගේ hard disk එකේ speed එක අනුව ඒක වෙනස් වෙනවා. ඉතින් ඒ නිසා ඔයාගේ device එක off කරගන්න එපා. Really asked to be brought into this place. You wanna love me? Well then baby I have a taste. All the යාළුවනේ ඉතින් මේ විදිහට successfully වුණාට පස්සේ අපි දැන් registry එක reset කරගන්න ඕනේ. ඒ කියන්නේ මේ හරහා අපිට Windows පළවෙනි පාරට boot වෙද්දී පරණ Windows letters ඔක්කොම මැකිලා යනවා. එතකොට Windows විසින්ම අලුත් partition එක C drive එක ලෙස හඳුනගෙන පහසුවෙන්ම load වෙනවා. ඉතින් ඒ නිසා stuck නොවී boot කරගන්න මෙන්න මේ secret steps අනුගමනය කරන්න. ඉතින් ඒකට මෙතන type කරගන්න මේ විදිහට. Guess you're trying to stay strong and fake a smile until I look away. ඉතින් මෙතන ඔයා type කරගන්න Windows backup file එක install කරපු partition letter එක මේ විදිහට. ඊට පස්සේ මේ විදිහට type කරගෙන As you fade away. enter දෙන්න. ඉතින් මේ විදිහට successfully වුණාට පස්සේ මේ විදිහට type කරගන්න. ඊට පස්සේ enter දෙන්න. ඊට පස්සේ මේ විදිහට type කරගෙන enter දෙන්න. ඉතින් මේ විදිහට successfully වුණාට පස්සේ අපි දැන් අලුත් Windows එක boot වෙන්න අවශ්‍ය boot files ටික create කරගන්න ඕනේ. ඉතින් ඒ සඳහා මෙතන bcd boot type කරගෙන space තියලා අපි Windows backup file එක install කරපු partition letter එක මේ විදිහට type කරගෙන ඊට පස්සේ මෙතන අපි create කරපු FAT32 512MB system partition letter එක මේ විදිහට type කරගන්න. ඊට පස්සේ මේ විදිහට type කරගෙන enter දෙන්න. ඉතින් මේ විදිහට boot file successfully create වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට system partition එකට boot files add වෙලා තියෙනවා. ඒ වගේම තමයි අපිට බලා ගන්න පුළුවන් අපේ Windows clone එක මේ විදිහට create වෙලා තියෙනවා. ඉතින් දැන් ඔයාගේ device එක restart කරගෙන BIOS වලට යන්න. ඊට පස්සේ මේ boot manager හරහා මෙතන තියෙන Windows boot manager හෝ ඔයාගේ Windows install කරපු new SSD එක select කරගන්න. එහෙම නැත්නම් මේ enter setup දීලා boot from a file select කරගන්න. ඊට පස්සේ මේ හරහා select කරගන්න අපි කලින් create කරපු 512MB FAT32 system partition එක මේ විදිහට. ඊට පස්සේ EFI select කරගෙන boot select කරගන්න. ඊට පස්සේ boot 64 EFI select කරගන්න. යාළුවනේ ඉතින් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ Windows clone එක කිසිම ප්‍රශ්නයක් නොමැතිව data වලට කිසිම හානියක් නොවි පහසුවෙන්ම run වෙනවා. ඒ වගේම stable. ඉතින් ඒ වගේම තමයි final step එක විදිහට අපි දැන් අපේ පරණ Windows එකත් boot entry එකට add කරගමු. එතකොට අපිට වාසුවෙන්ම අපේ මේ අලුතින් create කරපු clone Windows එකයි අපේ පරණ Windows එකයි දෙකම එකවර dual boot කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ සඳහා ඔයා මුලින්ම මේ search tab එකේ run ලෙස type කරගෙන open දෙන්න. ඊට පස්සේ මේ tab එකේ type කරගන්න ms config ලෙස. ඊට පස්සේ enter දෙන්න. ඊට පස්සේ මේ tab එකේ boot select කරගන්න. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මෙතන අපේ අලුතින් create කරපු clone Windows එක විතරයි තියෙන්නේ. ඉතින් අපි මෙතනට අපේ පරණ Windows එක add කරගන්න ඕනේ. ඉතින් ඒකට මේ search tab එකේ cmd ලෙස type කරලා search කරගෙන run as administrator දෙන්න. ඊට පස්සේ මෙතන මේ විදිහට type කරගෙන මෙතන type කරගන්න දැන් අපේ පරණ Windows තියෙන partition letter එක මේ විදිහට.
ඊට පස්සේ මේ විදිහට ටයිප් කරගෙන එන්ටර් දෙන්න. ඉතින් මේ විදිහට boot file successfully වුණාට පස්සේ මේ ටැබ් එක close කරගෙන නැවතත් run open කරගන්න. ඊට පස්සේ නැවතත් ms config ලෙස ටයිප් කරගෙන okay දෙන්න. ඊට පස්සේ boot select කරගන්න. ඉතින් අපිට බලා ගන්න පුළුවන් දැන් boot tab එකට අපේ පරණ Windows එකත් මේ විදිහට add වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් තව boot options customize කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් ඔයාගේ device එක restart කරගන්න. ඉතින් අපිට දැන් පහසුවෙන්ම Windows dual boot කරගැනීමේ හැකියාවද ඇත. යාළුවනේ ඉතින් ඔයාලන් මේ steps වීඩියෝ එකේ තියෙන විදිහටම step by steps අනුගමනය කරා නම් පහසුවෙන්ම ඔයාලටත් කිසිම ප්‍රශ්නයක් නොමැතිව සහ third party applications use නොකර ඔයාගේ Windows clone කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයාට ඔයාගේ data සම්බන්ධයෙන් කිසිම risks එකක් නොමැතිව කර ගැනීමේ හැකියාවද ඇත. ඉතින් ඒ සඳහා මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බලන්න. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ Mr. Kevin Stories